මේ බුත්තල ප්‍රදේශයේටම ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩියා වගේ විරාජමාන උතුම් බෝ සමිඳුන් වැඩ සිටිනවා. බුත්තල හප්පෝරුව දෙතිස් ඵල බෝධීන් වහන්සේ. දැනට ඉතුරු වෙලා වැඩ සිටින දෙතිස් ඵල බෝධීන් වහන්සේලාගෙන් සුවිසල්ම පුරාණම සුවිසල්ම දෑසින් ඔය මේ දැක බලා ගන්න පුළුවන් ආනුභාව සම්පන්නව බෝ සමිඳුන් වහන්සේ නමක් තමයි බුත්තල හප්පෝරුව මේ උතුම් විරාජමාන බෝ සමිඳුන් වහන්සේ. එතකොට මේ උතුම් බෝ සමිඳුන් වහන්සේ ගැන ඇත්තටම මම මුලින්ම දැනගත්තේ ගයන් චානුක විදාන පතිරණ මහත්මයාගේ ජයසිරි මහ බෝ වරුණ පොතෙන්. ඉතින් ඒ නිසා මම ඊට අනුව මම සොයාගෙන පැමිණියා. මං හිතන්නේ අපේ මේ ස්වාමීන් වහන්සේ වැඩ හිටියා එදා. ඉතින් මම ඉතින් බොහොමත් ආසාවෙන් ඉඳන් මං හිතන විදිහට මේ මළුවට මං වැලි අතුරන්න සම්බන්ධ වුණා. තව මොන මොන හරි පින්කම් ටිකකට සම්බන්ධ වුණා. මගේ ජීවිතේ ගොඩාක් සතුටුම දවසක් බවට එදා පත් වුණා මේ උතුම් විරාජමාන බෝසත්. ඉතින් ඒ නිසා ඒකට හේතුව තමයි මේ උතුම් බෝසමිඳුන්ගේ තියෙන ආනුභාවය. මේ සුළුපටු බෝධීන් වහන්සේ නමක් නෙවෙයි. සමහර මිනිස්සු ඉන්නවා අෂ්ටඵල බෝධිය කියනකොට දන්නේ නෑ. දෙතිස්ඵල බෝධීන් වහන්සේ කියනකොට දන්නේ නෑ. තේරෙන්නේ නෑ මොකද්ද කියලා. හේතුව ඒ ගැන අහලා නැති නිසා. දැන් අපිත් මුල් කාලේ ඔවා දන්නේ නෑ. නමුත් කල්‍යාණ මිත්‍ර ආශ්‍රයෙන් මේ ධර්ම ඉගෙන ගන්නකොට නොදන්නා ගොඩාක් දේවල් අපිට ඉගෙන ගන්න ලැබුණා. අපෙන් මග හැරෙන්න තිබුණ ගොඩාක් පින්කම් මග නොහැරි අපේ අතින් සිද්ධ වෙන්න කල්‍යාණ මිත්‍ර ආශ්‍රය බලපෑවා. කල්‍යාණ මිත්‍රයා තමයි පිදිය යුතු දේ ගැන කියලා දෙන්නේ. අසේවනාච බාලානම් පණ්ඩිතානංච සේච පූජනීයානම්. පාප මිත්‍ර ආශ්‍රයෙන් දුර වෙලා සතරයකට කෙනෙක් ආවොත් එයාගෙන් ඊළඟට සිද්ධ වෙන ගුණය තමයි පිදිය යුතු දේවල් පුදනවා. එතකොට මේ පිදිය යුතු දේවල් පිදීමේ තියෙන වටිනාකම ගැන, පුණ්‍ය විපාක ගැන, ඒ වගේම මේ උතුම් බෝසමිඳුන් වදිනකොට පුදනකොට ජීවිතේ පරිවර්තනය වෙන හැටි අද ධර්ම දේශනාවෙන් කියලා දෙනවා. මෙය මෙතන ඉන්න අයත් මේ මාධ්‍යයෙන් අහන අයත් සියලු දෙනා කන් යොමු කරගෙන ඇසිය යුතුයි. නොදන්නා අයට දැන ගැනීම පිණිසත් දන්න අයට මතකයේ සිහිවීම පිණිසත් කියලා දෙන්නම් අෂ්ටඵල බෝධි යනු කුමක්ද? දෙතිස්ඵල බෝධීන් වහන්සේලා කියන්නේ මොකද්ද? පින්වතුනි, බෝධීන් වහන්සේලා කොට වැඩ ඉන්නවා. ඒ තමයි මුලින්ම වැඩ ඉන්නවා මූල මහා බෝධීන් වහන්සේ. ඒකට කියනවා තත්භව බෝධීන් වහන්සේලා, තත් ප්‍රභව බෝධීන් වහන්සේලා. ඒ එකම එක නමයි. ඒ බෝධීන් වහන්සේ පැන නගින්නේ බීජයකින් හෝ ශාඛාවකින් හෝ අංකුරයකින් නෙවෙයි. ඒ තමයි අපගේ මුනිඳු උපන්දා සිදුහත් මහා බෝධිසත්වයෝ ලුම්බිනි සල්වනයේ උපදින මොහොතේ මේ පොළොවේ මධ්‍ය මණ්ඩලයේ හටගත්ත බෝධීන් වහන්සේ. දඹදිව ගයාවේ, බුද්ධ ගයාවේ නේරංජරා නදිය බඩ. ඒ පුණ්‍ය භූමිය අදටත් විරාජමානයි. මේ ලෝකේ පුරා සැදැහැවතුන්ගෙන් පිදුම් ලබනවා. මේ පෘථිවිය ඉස්සෙල්ලාම හටගන්නකොට හටගන්නේ වතුර බෝලයක්. ඒ වතුර බෝලේ මැද යම් තැනක ඉස්සෙල්ලාම පාංශු කොටසක් හටගන්නවා. වතුර උඩ පාංශු කොටසක්. ඊට පස්සේ තමයි ඒකට එකතු වෙවි පෘථුවියේ භූමිය හටගන්නේ. ඒක තමයි පස්සේ කැඩිලා බිඳිලා මේ ලෝකේ රටවල් බවට රටවල් හැදෙන්නේ. ඒකට භූ තැටි කියලා කියනවා. මේ ජල බෝල ඉස්සෙල්ලාම පාංශු හටගන්නේ ජයසිරි මහා බෝ සමිඳුන් පැන් නගින තැන. සම්මා සම්බුදු කෙනෙක් පහළ වෙන තැන. මේ පොළොවේ ඉස්සෙල්ලාම ඉඩ වෙන් කරන්නේ බුදු කෙනෙකුට. සූර්ය මණ්ඩල හතක් අනාගතේ පහළ වෙලා මේ පෘථිවිය දැවි දැවි පිච්චි වෙලා කපුරු පිටක් දැවුණා වගේ අලුවත් ඉතිරි වෙන්නේ නැතුව දැවෙන දවසක් එනවා. එදාට මහමෙරු පර්වතයේත් දැවිලා අවසානයේටම දැවෙන්නේ බෝධීන් වහන්සේ වැඩ හිටපු තැන. මේ පෘථිවිය ඉස්සෙල්ලාම බුදු කෙනෙකුටයි භූමිය වෙන් කරන්නේ. මේ පෘථිවිය අහිමි වෙනකොට අවසානයේටයි එය අහිමි වෙන්නේ. එතකොට සම්මා සම්බුදු කෙනෙක් පහළ වෙන තැන පෘථිවිය මධ්‍ය මණ්ඩලය නාභිය කියලා කියනවා. එතන මව් ශාඛාවකින් තොරව ඉබේම පැන නගිනවා ජයසිරි මහ බෝධි සමිඳුන් එකලට සම්බුදු වන බුදු සලසන බෝධිය. අනාගතයේ ඒ භූමිය සුදු වැලි ඇතිරිලා පවිත්‍රව තිබිලා මෛත්‍රී බුදුරජාණන් වහන්සේ මව් කුසෙන් ඉපදෙන මොහොතේ නා පැලයක් පැලවෙනවා. එතකොට ඒ කාලයට බෝධීන් වහන්සේ වෙන්නේ නා බෝධීන් වහන්සේ. එතකොට ඒ බෝධීන් වහන්සේ වලාකුළක් වගේ වැඩෙනවා. ඒ බෝධීන් වහන්සේ වැඩ ඉන්න තැන අකනිටා බ්‍රහ්ම ලෝකේ දක්වා රියම් 30ක වට ප්‍රමාණයක සිලින්ඩරාකාරව ආකාශයේ දෙවියෙකුට හෝ බ්‍රහ්මයෙකුට හෝ විමාන පහළ වෙන්නේ නැහැ. ඒ බෝධීන් වහන්සේ වැඩ ඉන්න තැනින් ආකාශයෙන් කිසිම දෙවියෙකුට හෝ බ්‍රහ්මයෙකුට හෝ යන්න බෑ. ඒක තමයි ඒ තත් ප්‍රභව මූල වූ මහ බෝධීන් වහන්සේගේ ආනුභාවය. පස්සේ වලාකුළක් වගේ බෝධීන් වහන්සේ වැඩෙනවා. කිසි කෙනෙකුගේ ආයුධ පහරෙන් පහර කන්නේ නෑ බෝධීන් වහන්සේ. සම්බුදු කෙනෙක් පහළ වන තුරු. ඊට පස්සේ පින්වතුනි කපිලවස්තුව, නේපාලයේ කපිලවස්තුව සිදුවත් කුමාරයාගේ මාළිගාව ගරා වැටිලා අදටත් තියෙනවා. මම මේ ස්ථානවලට ගිහිල්ලා තියෙනවා. ඒ සිදුවත් කුමාරයා ශිල්ප දක්වද්දී අඟල් 8කටත් වඩා ඝනකම් යකඩ පතුරක් සිසාරා ඊතලෙන් විදගෙන යන්න විද්ද ඊතලේ පොළොවට වැටිලා පොළොව පසාරු කරගෙන ඇතුළට ගිහිල්ලා ඒ පොළොවේ දිය උල්පතකට වැටිලා ඒ එතන උල්පත අදටත් කපිලවස්තුවේ තියෙනවා. මම දැකලා තියෙනවා. කන්ත අශ්වයාගේ දේහය තනවලා කන්තක ස්මාරකය, කන්තක සෑය හදලා තියෙනවා. අද මමත් දැකලා තියෙනවා. මම හැට දැකලා තියෙනවා. සිදුවත් කුමාරයා අභිනිෂ්ක්‍රමණය කරපු දොරටුව අභිනිෂ්ක්‍රමණ ද්වාරය විදිහට අදටත් තියෙනවා. මම දැකලා තියෙනවා. ඇඟිල්ල එල්ලිලා රාහුල කුමාරයා ගිය නිග්‍රෝධාරාමය අදටත් තියෙනවා. එකුමරුන් පැවිදි වූ බිමේ ඉදි කරන ලද රාහුල සෑය අදටත් තියෙනවා. මම දැකලා තියෙනවා. සුද්ධෝදන රජතුමා වෙනුවෙන් කරපු සුද්ධෝදන සෑය, මායා බිසව් වෙනුවෙන් කරපු මායා ස්තූපය අදටත් තියෙනවා. ඒ කපිල වස්තුවට කිලෝමීටර් 100ක් වත් ඉන්දියාවේ අය ගොඩක් කැමති හිමාලයට යන්න. පුදුමේ සිදුවත් කුමාරයා හිමාලය පැත්තේ තියෙන දොරටුවෙන් නැතුව රට මැද පැත්තට තියෙන දොරටුවෙන් තමයි අභිනිෂ්ක්‍රමණය කළේ. මොකද ඒ දොරටුව හැරිලා තිබුණේ ජයසිරි මහ බෝධීන් වහන්සේ තියෙන දිශාවට. එතකොට සිද්ධාර්ථ කුමාරයා අභිනිෂ්ක්‍රමණ කරන දිශාව සත්වෙක් පුද්ගලයෙක් නොති වෙන්න පුළුවන්. යම්කිසි ඉරණමක් විසින් තීරණය වෙනවා. ඒ දිශාව තීරණය කළේ ජයසිරි මහ බෝසමිඳුන්. නේරංජරා නදිය අසබඩ වැඩ සිටින. සිදුවත් කුමාරයාට මහ බෝධිසත්වයන් මඟ වැරදුනේ නෑ. රජගහ නුවර. බුද්ධ ගයාව අයිති මගධ රාජධානියට. එතකොට කපිලවස්තුවේ ඉඳලා මගධ රාජධානියට දවස් 6ක් යනවා. දවස් 6ක් යනවා පා ගමනින් එන්න. බුද්ධ දේශනාවේ තියෙනවා මහ බෝධිසත්වයන්ට නිවසින් අභිනිෂ්ක්‍රමණය කිරීම. පැවිදි වීමේ ප්‍රීතිය කය පුරා පැතිරුණා. පැතිරිලා ඒ දවස් 6ේම ප්‍රීති ආහාර පැවිදි සුඛයෙන් වාසය කළා. හත්වෙනි දවසේ වැඩි. ඒතර බුද්ධ දේශනාවේ තියෙනවා හත්වෙනි දවසේ රජගහ නුවර පිණ්ඩපාතේ වැඩලා පාණ්ඩව පර්වතයේ පාමුල දානේ වැළඳුවා කියලා. එතකොට රජගහ නුවරම කැළඹී ගියා. මෙතරම් සොඳුරු ශ්‍රමණයන් වහන්සේ නමක්. දෙවියෙක්ද කියලා හිතන්න බෑ, බ්‍රහ්මයෙක්ද කියලා හිතන්න බෑ, නාලොවෙන් පැමිණි නා රජෙක්ද කියලා කියන්න බෑ. මෙතරම් ලස්සන කෙනෙක් අපිට හිතා ගන්න බෑ කියලා රජතුමාට කිව්වා. රජතුමා කිව්වා බලන්න දෙවියෙක් නම් අහසින් යයි. බ්‍රහ්මයෙක් නම් අතුරු යයි. සිද්ධ විද්‍යාධරයෙක් නම් අහසට පැන නගී. නාගයෙක් නම් පොළොවේ කිමිදෙයි. බලාපල්ලා කියලා. පාණ්ඩව පර්වතේ. ටත් මැප් එකකින් බලනකොට දවස් 6ක් යනවා කපිලවස්තුවේ ඉඳලා රජගහ නුවරට. පාණ්ඩව පර්වතේ ඉඳලා දානෙ වැළඳුවේ. පාණ්ඩව පර්වතේ දිගටම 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 එනකොට ඒ කඳු පන්ති ඉවර වෙන්නේ දුර්ගේශ්වරි කඳු පන්තියේ. ප්‍රාග්බෝධි කියලා කියනවා. උරුවෙල් ජනපදයේ සේනානි ගමෙන් තමයි අර කඳු පන්ති ඉවර වෙන්නේ. එතකොට අන්න ඒ කඳු වලින් හිමීට කඳු නැග නැග කඳු නැග නැග උරුවෙල් ජනපදයට වැඩියා. උරුවෙල් ජනපදයයි සේනානි ගමයි ඒ ඔක්කොම කේන්ද්‍ර වෙලා තියෙන්නේ ජයසිරි මහා බෝසමෙදොන්ට. ඒ උරුවෙල් ජනපදයේ සේනානි ගම හරහා යනවා නීතල දියධාර ගලන අදටත් නේරංජරා නදිය තියෙනවා. ඒ ගඟෙන් එතර වුණ ගමන් ජයසිරි මහා බෝසමෙදොන්. එතකොට සිදුවත් කුමාරයා සිදුවත් මහ බෝධිසත්වයෝ අර උරුවෙල් ජනපදයේ දුෂ්කර ක්‍රියා කිරීම කළා ගඟෙන් එතර වෙන්නේ නැතුව. ඒ කියන්නේ බෝසමිදුන් ඔය මේ තියෙද්දින් ගඟේ මේ පැත්තේ තමයි 6 වසරක් දුෂ්කර ක්‍රියා කළේ. මොකද ජයසිරි මහ බෝධීන් වහන්සේ පැන නැගුණේ ලොවුතුරා බුදු කෙනෙක් උදෙසා. ඒ බෝසමිදුන් පාමුල මහ බෝධිසත්වයන් වහන්සේ වජ්‍ර අධිෂ්ඨානයෙන් අසුන්ගෙන ඒ කරන භාවනාව එක දවසයි. දවස් දෙකක් කිරිල්ලි නෑ. එතකොට ඒ බුදු කෙනෙක් පහළ වීම ලෝක ධර්මතාවයක් විදිහට නියම වෙලා තිබුණා. ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ අවුරුදු 35න්. නමුත් මෝරා ගිය නුවණින් වීරියෙන් සහ කාමයේ ආදීනව දැකීමෙන් එතුමා අවුරුදු 29න් අභිනිෂ්ක්‍රම. නමුත් නියතියක් තියෙනවා එතුමා සම්බුදු වෙන්නේ අවුරුදු 35න්. එතකොට අර නුවණ මුහුරා ඒ තමන්ගේ නියතිය කරා යනතුරු ඒ අවුරුදු 6 අපමණ වීරියකින් එතුමාට ගත කරන්න සිද්ධ වුණා. ඒක තමයි දුෂ්කර ක්‍රියා කාලය කියලා කියන්නේ. එවැනි වූ දුෂ්කර ක්‍රියාවක් බෝසමිදුන් සෙවණේ සිද්ධ වෙන්නේ නෑ. බෝසමිදුන් සෙවණ තියෙන්නේ බෝධිසත්වයන් වහන්සේට සම්බුදු වෙන්නමයි. බෝධීන් වහන්සේගේ සෙවණ තියෙන්නේ ඒ බැඳගත්ත පළඟ නැගි ලියන්නේ. ඒ නිසායි බෝස් ගඟෙන් එතර වෙලා වඩින ඉරණමක් මහ බෝධිසත්වයන් තීරණය වුනේ නැත්තේ. ඉතින් මහ බෝධිසත්වයන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරලා දුෂ්කර ක්‍රියා 6 වසරක් සිදු කරලා එය අතහැර ආහාර ගනිමින් ආනාපාන සතිය පුරුදු කරමින් එදා වෙසක් පුම් පෝය දවසේ සුජාතාවන්ගේ කිරිපිඩු වළඳා නේරංජරා සීතල නදියේ පැන් අහලා රන් තැටි උඩුගම් බලා යබලා කුසතන දුන්න සොත්තිය බමුණු කුසතන අටමිටක් රැගෙන. ඊතර වූ සීතල නේරංජරා නදිය අදටත් තියෙනවා. අදටත් තියෙනවා. ඒ ඊතර වෙනකොටම ජයසිරි මහ බෝධීන් වහන්සේ වනරුදිහි වැඩ සිටිනවා. ඒ බෝ සමිඳුන් දකිනකොටම හිතුණා මෙය තමයි මට ප්‍රදම් වීරිය කරන්න මගේ අරමුණ ඉෂ්ට කරගන්න සුදුසුම තැන කියලා. ඔයාලට බෝධීන් වහන්සේ නමක් දකිනකොට මොනව හිතෙනවද දන්නේ නෑ. අපේ බෝධිසත්වයන් වහන්සේට ඉස්සෙල්ලාම ජයසිරි මහ බෝධීන් වහන්සේ දකිද්දි හිතුනේ මේ තමයි මගේ අරමුණ ඉටු වෙන තැන. මේ තමයි මගේ අරමුණ ඉටු වෙන තැන. ඇත්තටම තමා තුළ ශ්‍රද්ධාව තියෙනවා නම් බෝ සමිඳුන් ගැන පිහිට ගැන බෝ සමිඳුන්ගේ ගුණ තමන් දන්නවා. ප්‍රාර්ථනාව ඉටු කරන මහා පුණ්‍ය නිධානය බෝ සමිඳු විය හැක. ඉතින් බෝ සමිඳු වටේ පරික්‍රමණය කළා. පැදකුණු කරනකොට නැගෙනහිරට කුසතන අටමිට එලා ගන්න ඉඩ හැදිලා තිබුණා. ඒ ඉඩෙහි කුසතන අතුරා චතුරංග සමන්නාගත වීරියෙන් අසුන් ගත්තා. මාගේ ලේ මස් වියලී ගිහිල්ලා ඇට නහර ඉතුරු වුණත් සම්බුදු බව ලබා මිස නැගිටින්නේ නෑ කියලා. අන්න ඒ සොලවන්න බැරි වීරියෙන් අසුන් ගත්ත නිසා ඒ ආසනයට කියනවා මොන ආසනයද? වජිරාසනය. ඒ වජිරාසනය අදටත් වැඩ ඉන්නවා. මේ දෝතින් අල්ලලා වඳින්න පුළුවන්. ඔබ දඹදිව ගිහිල්ලා ඒ ජයශ්‍රී මහ බෝධි වජිරාසන භූමියට ඇතුල් වෙලා ඇතුලේ රන්වන් ප්‍රතිමාව තියෙන ආසනයට නල්ල තියලා වඳිනකොට ඔබගේ වන්දනාව වජිරාසන ස්පර්ශ වන්දනාවක්ම වෙනවා. මේ ලංකාවේ ඉඳලා ලොකු පැලැයනක් නැතිව දඹදිව සිද්ධස්ථාන බලන්න ගිය අනගාරික ධර්මපාලතුමාට ඔන්න ඔය වජිරාසනයට නල්ල තියෙනකොට තමයි දැනිලා තියෙන්නේ උඹ මේ භූමිය බේරා ගනින් කියලා. අවුරුදු 20 ගානක තරුණෙක් ජම්බුද්වීපයට ගිහිල්ලා දඹදිව මිනිස්සුත් එක්ක සටන් කරලා ඔවුන්ට විරුද්ධව නඩු කියලා බුද්ධ ගයාව බාරාණසිය ඇතුළු ඉන්දියාව බේරා ගන්න දඹදිව බේරා ගන්න ලංකාවේ මිනිස්සෙකුට සම්පූර්ණයෙන්ම බුද්ධ ශක්තිය ලැබුණේ වජිරාසනේ. අනගාරික ධර්මපාලතුමාගේ දිනපොතක තියෙනවා මා එදා වජිරාසනය මත තැන්පත් කළ ඒ මට හිතෙන්නේ ජපානයෙන් ලැබුණ බුද්ධ ප්‍රතිමාව. ඒ මහන්තා අරන් විසික කළා. ඒ ගැන කතා කරන්න යද්දී මෑ අනගාරික ධර්මපාලතුමාට ගොඩාක් ගුටි බැට කන්ඩ සිද්ධ වෙලා තියෙනවා. ඒ වෙලාවේ වජිරාසනය මත ගිහිල්ලා නල්ල තියෙනකොට මේ දැනුණා කියනවා ධර්මපාලතුමාට තමාගේ මොකද්දෝ ඇඟ සැහැල්ලු වෙලා ලොකු අහස උඩට යනවා වගේ දැනුණා කියනවා. දැමිල්ලන් කවදාවත් ජීවිතේ වින්ද නැති නිරාමිස ප්‍රීතියක් ඇඟට දැනුණා කියනවා අර නල්ල තියෙනකොට. වජිරාසනේ. ඒ වජිරාසනේ නල්ල ගත්තේ මං බුද්ධ බේරා ගන්නවා කියලා හිතාගෙන. ඒක කලින් එතුමා පැලෑන් කරපු දෙයක් නෙවෙයි කියනවා. ආනුභාවයේ පැතිරෙන වජිරාසනය දඹදිව අදටත් තියෙනවා. ඊට පස්සේ ආන්නේ වජිරාසනයේ අසුන්ගෙන සව් කෙලෙසුන් නසා අපේ බුදුරජාණන් වහන්සේ බෝ සමිඳුන් සෙවණේ සම්බුදු වුණේ. තව තියෙනවා පින්වතුනි. මහ බෝධිසත්වයන් වහන්සේ බෝ සෙවණේ අසුන් ගන්නකොට සුදුසුම ආසනයේ සුදුසුම කෙනා සුදුසුම බෝ සෙවණේ අසුන් ගන්නකොට මේ ධරතී මාතා තුමෝ මේ මහ පොළොව කම්පා වුණා. පොළොවේ ඒතන අසුන් ගන්නකොට තොටිල්ලක් වගේ සෙලවිලා ගියා.. දෙව් බඹුන් අසිරිමත් සම්බුද්ධත්වයේ දැක බලා ගන්න බෝධීන් වහන්සේ වටා එකතු වුණා. ඒ මොහොතේ විමුක්තියට නිර්වාණයට අකමැති මරුන් ජයගත්තා. ඒ මොහොතේ තනි නොතනියට ළඟ හිටියේ ජයසිරි මහා බෝධීන් වහන්සේ. දෙවියෙක් බඹෙක්වත් නොදැක්ක ඒ මාර පරාජය අප මහ බෝසතුන් සිදු කරද්දී තනි නොතනියට ඒවා සියල්ල දැකගත්තේ බෝසමිඳුන්. තනි නොතනියට ළඟ සිටියේ බෝසමිඳුන්. මරුන් පැරද යන හැටි දුටුවේ බෝසමිඳුන්. බෝධීන් වහන්සේ සෙවණේ අපගේ මහා බෝධිසත්වයන් වහන්සේ හිත දැහැන්ගත කළා. හිත සමාධිමත් කළා. පළවෙනි යාමේ පෙර විසූ නුවණ පුබ්බේ නිවාසානුස්මති ඥානය, දෙවෙනි යාමේ චුතූපපාත ඥානය, අලුයම් යාමේ ආසවක්ඛය ඥානය, සියලු කෙලෙස් නැසූ ඥානය ලබනකොට ඒ සියලු සම්බුදු පහස ලෝකෙට ඉස්සෙල්ලාම බුදු කෙනෙක් පහ ජයසිරි මහා බෝසමිඳුන්. මිහි මඬල කම්පා වී ගියා. දෙවියන්ගේ දේවානුභාවය ඉක්මවා ගිය ආලෝක ධාරාවක් පැතිරී ගියා. ආලෝකයක් නොවැටෙන ලෝකාන්තරික නිරය පවා ආලෝකමත් වුණා. ඉතින් පින්වතුනි, සම්බුදු අසිරියෙන් දින 7ක් බෝසෙවණේ ඒ නිරාමිස නිර්වාණ සැපය විඳිනකොට අප මුනිඳුන්ට සම්බුදු කුටිය බවට පත් වුණේ කුමක්ද? බෝසමිඳුන්. මුනිඳට එසවූ ඡත්‍රය බවට කුඩේ බවට පත් වුණේ මොකද්ද? බෝසමිඳුන්. ඒ බෝපත් සොලව අපේ බුදුරජාණන් වහන්සේට පවන් සැලුවේ කවුද? බෝසමිඳුන්. අපි ඒ නෙවෙයි ඒවා කළේ. බෝසමිඳුන් කළේ. කතා කරන්නේ නැති පමණ විතරයි. ජීවිතයක් නැති පමණ විතරයි. බෝසමිඳුන් අප මුනිදුට උපස්ථාන කළේ. දා දෙවියන්ගේ සැක දුරු කරන්න බෝසමිඳුන් මුදුනේ සිට යමක මහා ප්‍රාතිහාර්ය පානකොට ශරීරයෙන් විහිදෙන ගිනි ධාරා ජල ධාරා ස්පර්ශ වෙවි ගින්නට නොදැවි විහිදෙන ජල ධාරාවෙන් සිසිල් වෙවි අප මුනිදුට පාවඩයක් බවට පත් වුණා බෝසමිඳුන්. අපේ බුදුරජාණන් වහන්සේ ඒක සුදුසුම වචනේ අපේ බුදුරජාණන් වහන්සේ සිටි යමක මහා.